කොහොමද ඔයාලට? ආදරෙන් පිළිගන්නවා තවත් ලස්සන නිර්මාණයකට. චිත්‍රපටය නමින් සඳහන් කළොත් බාහුබලි ද බිගිනින්. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ එස්.එස්. රාජමෞලි විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ ප්‍රභාස්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි අනුෂ්කා සෙට්ටි. මීට අමතරව තමන්නා, සත්‍යරාජ්, රම්‍යා ක්‍රිෂ්ණන් සහ නස්සාර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. බාහුබලි ද බිගිනින් කියන්නේ ඇක්ෂන් චිත්‍රපටයක්. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2015 ජූලි 9 වෙනිදා. මේ චිත්‍රපටය බලන්න කැමති ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. බාහුබලි ද බිගිනින් කියන මේ චිත්‍රපටය දැන් ඔයාලට සිංහලෙන් හඬ ගැවූ චිත්‍රපටයක් විදිහට චැනල් එකෙන් බලන්න පුළුවන්. ඉදිරියටත් මේ වගේම චිත්‍රපට ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා දිගටම රැඳිලා ඉන්න චැනල් එකත් එක්ක. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම අපේ සෝෂල් මීඩියා හරහා ෆලෝ කරන්න අමතක කරන්න එපා. බාහුබලි ද බිගිනින් කියන මේ චිත්‍රපටය වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. බයි.